ඔයාගේ අත්දැකීම සහ පුහුණු වීම මත ජීවිතේ ගොඩදා ගන්න පුළුවන් සුපිරි වැඩක් ගැන තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඔයාලා කවුරුත් දන්නවා ඇති එක්ස්පර්ට් ඔප්ෂන්. ඉතින් මේ එක්ස්පර්ට් ඔප්ෂන් වල කරන්න තියෙන්නේ විනාඩියක කාලයක් තුලදී යම්කිසි මුදල් වර්ගයක් ඉහළ යනවද පහළ යනවද කියලා තීරණය කිරීමක්. ඉතින් ඔයාගේ තීරණය හරි ගියොත් ඔයාට 80%ක විතර ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ක්‍රියාවලිය තමයි සරලවම එක්ස්පර්ට් ඔප්ෂන් වල තියෙන්නේ. ඉතින් මේක අවදානමක් තියෙන වැඩක්. මේකෙන් හිඟන්නෙක් කෝටිපතියෙක් කරන්නත් පුළුවන්, කෝටිපතියෙක් හිඟන්නෙක් කරන්නත් පුළුවන්. හැබැයි ඔයාලා කතාවක් අහලා ඇති ජීවිතේ ඕනම දෙයක් කරද්දී ඒ දේ පුරුදු වෙලා අත්දැකීම් ලබාගෙන කරොත් ඒ දේ පරදින්න නැතුව කරන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේක තමයි එක්ස්පර්ට් ඔප්ෂන් වලටත් තියෙන්නේ. ඔයා පුරුදු වුණොත් ඔයාට පුළුවන් මේකේ පරදින්න නැතුව ට්‍රේඩ් කරන්න. ඒක නිසා අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ එක්ස්පර්ට් ඔප්ෂන් වල පුරුදු වෙන්නේ කොහොමද, ඉන්ඩිකේටර් භාවිතා කරලා එක්ස්පර්ට් ඔප්ෂන් වල අනාගතය කියවන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. ජීවිතේ ගොඩ දාගන්න එක්ස්පර්ට් ඔප්ෂන් පුරුදු වෙන්න කැමති නම් ඔයා මේ වීඩියෝ එකේ කිසිම තැනක් ස්කිප් නොකර බලන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගෙන හරි බලන්න. එහෙනම් වැඩි කතා නැතුව යමු අපි එක්ස්පර්ට් ඔප්ෂන් පළවෙනි පාඩමට. ෆෝන් එකෙන් එක්ස්පර්ට් ඔප්ෂන් කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔයා Google Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා එක්ස්පර්ට් ඔප්ෂන් කියලා සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ ඇප් එකක් බලා ගන්න පුළුවන්. මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගන්න. ඔයා කම්පියුටර් එකක් භාවිතා කරලා එක්ස්පර්ට් ඔප්ෂන් කරන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් ඔයා වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් කරන්න expert.com කියලා. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ වෙබ් පේජ් එකක් ඕපන් වෙවි. මේ වෙබ් පේජ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මැද ට්‍රේඩ් කියලා බටන් එකක්. මේ බටන් එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් ඊතලයක් වගේ බටන් එකක්. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ පේජ් එකක් ඕපන් වෙවි. ඉතින් මේක තමයි ඔයාගේ ඩිමෝ account එක. ඩිමෝ account එකේ ඔයාලට පුළුවන් නොමිලේ ඕන තරම් කාලයක් පුරුදු වෙන්න. ඉතින් අපි වැඩේ පුරුදු වෙන්න කලින් මේ account එකේ තියෙන දේවල් ගැන අඳුරගෙන ඉමු. ඔයාට දකුණු අත පැත්තේ උඩින්ම බලා ගන්න පුළුවන් ඔයාගේ බැලන්ස් එක. ඉතින් ඩිමෝ account එක නිසා ඔයාට පුරුදු වෙන්න $10000ක ප්‍රමාණයක් මෙයාලා දීලා තියෙනවා. ඊට පස්සේ වම් අත පැත්තේ උඩින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන මුදල් වර්ගයක් තියෙනවා. ඊට මෙහා පැත්තෙන් වෙලාව තියෙනවා. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට කරන්සිස් ගොඩක් බලා ගන්න පුළුවන්. මෙතන එක කරන්සි එකකට ඉස්සරහින් ඔයාට බලා ගන්න පුළුවන් යම්කිසි ප්‍රතිශතයක් තියෙනවා. ඉතින් මොකක්ද මේ ප්‍රතිශතය කියලා දැන් අපි බලමු. උදාහරණයක් විදිහට ගත්තොත් මේ කරන්සි එකේ ප්‍රතිශතය 83යි. ඒ කියන්නේ මේ කරන්සි එක භාවිතා කරලා අපි ඕඩර් එකක් ඇල්ලුවොත් ඉහළ යනවද පහළ යනවද කියලා ඕඩර් එකක් ඇල්ලුවොත් මේ ඕඩර් එක දිනුවට පස්සේ 83%ක ප්‍රොෆිට් එකක් ඔයාට ලැබෙනවා. ඒ කියන්නේ රුපියල් 100ක ඕඩර් එකක් ඔයා මේ කරන්සි එකේ දැම්මොත් රුපියල් 83ක ප්‍රොෆිට් එකක් ඔයාට මේ කරන්සි එකේ ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ලිස්ට් එකෙන් කරන්සි එකක් ඔයා තෝරගනිද්දි 70%ට වඩා වැඩි කරන්සිස් තෝරගන්න. කරන්සි එක උඩ ක්ලික් කරලා පහළ තියෙන apply කියන බටන් එක ක්ලික් කරාට පස්සේ කරන්සි එකට අදාළ ප්‍රස්ථාරය ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රස්ථාරයට පහලින් ඔයාට බලා ගන්න පුළුවන් ධන ලකුණකුයි ඍණ ලකුණකුයි තියෙනවා. ඊට මැද යම්කිසි අගයක් තියෙනවා. මෙන්න මේ අගයෙන් තමයි ඔයා ඕඩර් එක දාන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් මෙතන $1 ඉඳන් ඔයාට අගයන් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මෙතන ධන ලකුණු ඍණ ලකුණු උඩ ක්ලික් කරලා ඔයාට $1 ඉඳන් මෙතන ඕඩර්ස් දාන්න පුළුවන් $1000 වෙනකම්. ඊට මෙහා පැත්තෙන් ඔයාට බලා ගන්න පුළුවන් රතු පාට සහ කොළ පාට. උදාහරණයක් විදිහට මේක පැහැදිලි කරොත් ඉදිරි විනාඩියක කාලය තුලදී මේ ප්‍රස්ථාරය දැන් තියෙන තැනට වඩා ඉහළ යනවා නම් ඔයා ඕඩර් එක අල්ලන්න ඕන කොළ පාට බටන් එක උඩ ක්ලික් කරලා. දැන් තියෙන තැනට වඩා පහළ යනවා නම් ඔයා ඕඩර් එක අල්ලන්න ඕන රතු පාට බටන් එක උඩ ක්ලික් කරලා. මෙන්න මේක තමයි එක්ස්පර්ට් ඔප්ෂන් වල මූලිකම process එක. එක්ස්පර්ට් ඔප්ෂන් කරගෙන යද්දී අපි ප්‍රධාන වශයෙන් ඉන්ඩිකේටර් දෙකක් භාවිතා කරනවා. ඔයාලට මේ පේජ් එකේ උඩම මෙතන අයිකන් එකක් බලා ගන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට ඉන්ඩිකේටර් ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඇලිගාටා කියලා ඉන්ඩිකේටර් එකක් බලා ගන්න පුළුවන් ඔයාට. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙතන තියෙන කිසිදු අංකයක් වෙනස් කරන්න එපා. ඔයා ෆෝන් එකකින් මේ ඉන්ඩිකේටර් එක දාගද්දි මෙතන අංක වෙනස් වෙලා තියෙනම් ඒ දේවල් මේකේ තියෙන විදිහට හරියට හදාගන්න. හදාගෙන මේ ඉන්ඩිකේටර් එක ඇප්ලයි කරගන්න. ඇලිගාටා ඉන්ඩිකේටර් එක ඇප්ලයි කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් graph එක යන පැත්තටම ලයින් 3ක් යනවා. රතු පාට ලයින් එකකුයි, කොළ පාට ලයින් එකකුයි, කහ පාට ලයින් එකකුයි.
ඊළඟට අපි දෙවෙනි ඉන්ඩිකේටර් එකත් ඇක්ටිව් කරගමු. ඔයා යන්න ඉන්ඩිකේටර් ලිස්ට් එකට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් RSI කියලා ඉන්ඩිකේටර් එකක්. මේ ඉන්ඩිකේටර් එකටත් ගිහිල්ලා මේ ඉන්ඩිකේටර් එකේ කිසිම සෙටින් එකක් වෙනස් කරගන්න නැතුව මේ ඉන්ඩිකේටර් එකත් ඇප්ලයි කරගන්න. ඉතින් මේ RSI ඉන්ඩිකේටර් එක ඔයාට graph එකේ පහළින්ම බලා ගන්න පුළුවන්. දම් පාට ලයින් එකක් තියෙනවා. ඒ දම් පාට ලයින් එක විතරයි ගමන් කරන්නේ. රතු පාට ලයින් එකයි කොළ පාට ලයින් එකයි ස්ථාවරව තියෙනවා. ඉතින් දැන් අපි මේ ඉන්ඩිකේටර් භාවිතා කරලා ට්‍රේනින් වෙලා බලමු. ඉතින් මම මුලින්ම BTC INR chart එක ඕපන් කරගන්නවා. chart එක ඕපන් කරගත්ත ගමන් ඔයා කරන්න ඕන මේ chart එකේ ආපස්සට විනාඩි 4-5ක කාලයකදී මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් මම ආපස්සට බලනකොට මේ chart එකේ නම් ගොඩක් වැඩිවීමක් තමයි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රස්ථාරය ගොඩක් උඩට ගිහිල්ලා. ඉතින් මගේ තර්කය තමයි යම් කිසි වෙලාවකදී මේ ප්‍රස්ථාරය පහළට එන්න ඕන. එන්නේ පොයින්ට් එක අල්ලගන්න හොඳට බලන් ඉන්න. ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් ඇලිගාටා ඉන්ඩිකේටර් එකේ රතු පාට මේ ලයින් එක තැන් දෙකකින් නැමෙනවා. තැන් දෙකකින් නැමිලා ඉතුරු ලයින් දෙක කපාගෙන පල්ලෙහාට යනවා. ඒත් එක්කම RSI ඉන්ඩිකේටර් එකේ දම් පාට ලයින් එක පල්ලෙහාට යනවා. ඉතින් මෙන්න මේ අවස්ථාව හොඳම පොයින්ට් එක මේ graph එක පල්ලෙහාට යනවා කියලා හිතන්න. මේ අවස්ථාවේදී අපි රතු පාට බටන් එක ඔබලා ඔට්ටුවක් අල්ලනවා පල්ලෙහාට මේ graph එක යනවා කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඕඩර් එක සාර්ථක වෙලා මේ ඕඩර් එක ප්‍රොෆිට් වෙනවා. ඉතින් මෙන්න මේක තමයි මම මාස 2ක කාලයක් වගේ ට්‍රේනින් කළා ඇලිගාටා සහ RSI ඉන්ඩිකේටර් වල හොයාගත්ත රහස. මෙතන ඇලිගාටා ඉන්ඩිකේටර් එකේ තැන් දෙකකින් නැමෙන්න ඕන. නැමිලා ඉතුරු ලයින් දෙක කපාගෙන රතු පාට ලයින් එක පල්ලෙහාට යන්න ඕන. ඒත් එක්කම RSI එකේ දම් පාට ඉරත් පල්ලෙහාට ආනත වෙලා ගමන් කරන්න ඕන. මෙන්න මේ දෙක මුණු වෙලාවට ඔයා හරිතනින් ඕඩර් එක ඇල්ලුවොත් 180ක සම්භාවිතාවක් තියෙනවා මේ ඕඩර් එක දිනන්න. ඉතින් අපි තව උදාහරණයකට යමු. මම BTC LTC මාකට් එක ඕපන් කරගන්නවා. chart එක ඕපන් කරගත්තට පස්සේ මම ආපස්සට බලනවා මේකේ මොකද වෙලා තියෙන්නේ කියලා. එතකොට මට බලා ගන්න පුළුවන් මේ මාකට් එක ඉහළ යාමක් වෙන්නේ. ඉතින් මගේ තර්කය තමයි මේ මාකට් එක කොයි වෙලාවක හරි පහළ යන්න ඕන. ඉතින් මම බලන් ඉන්නවා. ඉතින් දැන් මට බලා ගන්න පුළුවන් ඇලිගාටා ඉන්ඩිකේටර් එකේ රතු පාට ලයින් එක තැන් දෙකකින් නැමෙනවා. තැන් දෙකකින් නැමිලා ඉතුරු ලයින් දෙක කපාගෙන යනවා. ඒත් එක්කම RSI එකත් පල්ලෙහාට ආනත වෙලා යනවා. ඉතින් මෙතන තමයි හොඳම පොයින්ට් එක. මම පල්ලෙහාට ඕඩර් එකක් අල්ලනවා. ඉතින් දැන් අපි බලන් ඉමු මේ ඕඩර් එක හරියාවිද කියලා. ඉතින් දැන් සමහරු කියාවි ඔයා ඩිමෝ account එකේ මේ විදිහට ට්‍රේඩ් කරලා දින්නට ඇත් account එක මීට වඩා වෙනස් කියලා. ඉතින් ගොඩක් දෙනෙක් මේක කියන නිසා මමත් මුල් කාලේ හිතුවේ ඩිමෝ account එකයි ඇත්තට අපි සල්ලි දාලා හදාගන්න account එකයි account දෙකක් කියලා. ඉතින් මං ඇත්තට සල්ලි දාලා හදාගත්ත account එකට phone එකෙන් log වුණා. ඩිමෝ account එකට lap එකෙන් log වුණා. දෙක සංසන්දනය කරා. කිසිසේත්ම වෙනසක් නැහැ. ඒක වගකීමෙන් මං කියන්නේ ඔයාලා ඩිමෝ account එකේ පුරුදු වෙන්න. ඩිමෝ account එකයි ඇත් account එකයි දෙකම එක සමානයි. 100,000ක් ෂුවර් ඩිමෝ account එකයි රියල් account එකයි දෙකම එක සමානයි. ඒක නිසා ඔයාලා මං කියලා දෙන විදියට හරියට මාස 3ක්වත් මේ ඉන්ඩිකේටර් සිස්ටම් එකෙන් හොඳට ට්‍රේනින් වෙන්න. ඉතින් හොඳට බලන්න අපේ කතාවත් එක්ක අපිට ඕඩර් එකක් මිස් වුණු තැනක් තමයි මේ තැන. මෙතන නැමි දෙකකින් රතු පාට ඉර නැමිලා තියෙනවා. නැමිලා අනිත් තීරි දෙක කපාගෙන පල්ලෙහාට ගිහින් තියෙනවා. ඒත් එක්කම RSI එක උඩු ඉර කපාගෙන පල්ලෙහාට ගිහින් තියෙනවා. ඉතින් මෙතෙන්දී හරි තැන බලලා ඕඩර් එක ඇල්ලුවා නම් අපිට මේ ඕඩර් එක දිනීමේ සම්භාවිතාව 100%යි. 100%ක් ප්‍රොෆිට් කරගන්න පුළුවන් මේ ඕඩර් එක. ඉතින් මේ සිස්ටම් එක පල්ලෙහාට දාන ඕඩර් වලට විතරක් නෙමෙයි උඩට දාන ඕඩර් වලටත් වැඩ කරනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ මාකට් එක නැමි දෙකකින් නැමිලා රතු පාට ඉර අනිත් ඉර දෙක කපාගෙන උඩට යනවා. ඒත් එක්කම RSI එකත් උඩට යනවා. ඉතින් මෙතනදි මං උඩ මුදුනේම ප්‍රොෆිට් එකක් අල්ලනවා. ඉතින් අපි බලමු මේ ඕඩර් එක ප්‍රොෆිට් වේවිද කියලා.
ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ ඕඩර් එකත් ප්‍රොෆිට් වෙනවා. හැබැයි ප්‍රොෆිට් වුණාට මේ ඕඩර් එක මං උඩ මුදුනේදී තමයි ඇල්ලුවේ. ඉතින් මේ ඕඩර් එක දාන්න තිබුණේ අපිට තව ටිකක් පහලින්. එතකොට බයක් නැතුව 100%ක් ප්‍රොෆිට් වෙයි කියලා හිතා ගන්න පුළුවන්. ඉතින් මං දැන් තව ඕඩර් එකක් අල්ලනවා බිට්කොයින් මාකට් එකේදී. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඇලිගාටා එකේ රතු පාට ඉර කපාගෙන පල්ලෙහාට එනවා. ඉතින් මං ඕඩර් එක පල්ලෙහාට දානවා. හැබැයි මේ ඕඩර් එක දින්නට ඔයාලා මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙන්න මේ විදියට ඇලිගාටා ඉන්ඩිකේටර් එකේ රතු පාට ලයින් එක රටාවක් විදියට යනවනම් ඒ කියන්නේ මේ සයින් වක්‍රයක් විදියට මේ විදියට යනවනම් කවදාවත් මේ වගේ මාකට් වලදී ඕඩර්ස් අල්ලන්න එපා. ඉතින් දැන් මම මගේ අත්දැකීම් වලින් ඔයාලට උපදෙස් ටිකක් දෙන්නම්. ඔයාලා chart එක ඕපන් කරපු ගමන් කවදාවත් ඕඩර් එකකට යන්න එපා. ආපස්සට විනාඩි 15ක වගේ කාලයක් හොඳට අධ්‍යයනය කරන්න. ඊට පස්සේ තමයි ඕඩර් එකකට යන්න ඕන. ඒ වගේම ඔයාට ඩොලර් 10000ක මුදලක් දෙනවා ඩිමෝ account එකේ ට්‍රේනින් වෙන්න. හැබැයි ඔයා මේ ඩොලර් 10000 ඔයාගේ සල්ලි කියලා හිතන්න. එහෙම හිතලා පරිස්සමෙන් මෙතන ඕඩර්ස් දාන්න. එතකොට ඔයාට ඇත්ත සල්ලි දාපු දවසකටත් බයක් නැතුව මේ වැඩේ කරන් යන්න පුළුවන්. අපි හිතමු ඔයා පුරුදු වෙන කාලේ chart එක ඕපන් කරලා ටිකක් අධ්‍යයනය කළා ඕඩර් එකක් ඇල්ලුවා. ඒ ඕඩර් එක පෙරදුනා කියලා හිතමු. ඊට පස්සේ ඔයා ඒ ඕඩර් එක පෙරදුනේ ඇයි කියලා හොඳට අධ්‍යයනය කරන්න. අධ්‍යයනය කළා ආපහු පැය භාගකින් විතර ඇවිල්ලා තව ඕඩර් එකක් අල්ලන්න. ඔයා ගොඩක් වාර සංඛ්‍යාවක් එක්ස්පර්ට් ඔප්ෂන් වල අසාර්ථක වෙනවා කියන්නේ මේ එක්ස්පර්ට් ඔප්ෂන් වලින් ඉගෙන ගන්න දේවල් ගොඩක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම යම්කිසි ඕඩර් එකක් ඔයා දින්නට පස්සේ ඒ ඕඩර් එක දාපු තැනට අදාළව ඇලිගාටා ඉන්ඩිකේටර් තියෙන්නේ කොහොමද? RSI ඉන්ඩිකේටර් තියෙන්නේ කොහොමද කියලා ෆොටෝ එකක් හරි ගහලා තියාගන්න. එහෙම නැත්නම් කොහේ හරි කොලයක හරි ඇඳගෙන තියාගන්න. ඒ මොකද අත්දැකීම් එකතු වෙන්න පුහුණු වීම වැඩි වෙන්න තමයි එක්ස්පර්ට් ඔප්ෂන් වල ඔයා එක්ස්පර්ට් වෙන්නේ. ඉතින් ට්‍රේනින් වෙන්නේ කොහොමද කියලා මම පාර ඔයාලට පෙන්නලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේකෙන් ගොඩ යන්න ඕන නම් මාස 2-3ක් ට්‍රේනින් වෙන්න. වැඩේ පුරුදු වුණාට පස්සේ ඔයාලට පුළුවන් account එකක් හදාගෙන ඩොලර් 10ක මුදලක් මේකට ඉන්වෙස්ට් කරලා මේ වැඩේ කරගෙන යන්න. ඉතින් account එකක් හදන්නේ කොහොමද? account එකට සල්ලි දාන්නේ කොහොමද? account එක verify කරගන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් මම අරගෙන එන්නම්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියා දීපු ඒවා බොරුද ඇත්තද කියලා පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා එක්ස්පර්ට් ඔප්ෂන් කරන්න කැමති ඔයාගේ යාළුවට මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ ඉදිරි වීඩියෝ බලන්න ඔයත් කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.